හෙලෝ ගයිස්, ඉතින් අද ප්ලේ කරන්නේ බ්ලූ ස්ට්‍රයික්. ඉතින් පේනවනේ පට්ට ගැම්ම තමයි ඉන්නේ. ඉතින් අපි ලෙසඳු ලෙසඳු ඉතින් ඉන්නවා. එයා නොක් වෙලා ඉන්නේ. ඔව් මචං, මං නොක් වුණා බං, බලහන්කෝ ඒකෙත් ඇති ඔය ඉන්නේ මූඩේ. නොක් වෙලා ඉන්නේ. මං නොක් වුණා. ආ නෑ ආ රිවිව් වුණා. ආ රිවයිව් වුණා. ඒ මං ඉන්න තැනට බහින්. බාගෙන ඉන්න දාන කේස් එක ආයෙ මට පේනවා. ඒ මෙන්න මං බෝම්බයක් වගේ තියාගෙන. යාළුවා ඉතින් මං බ්ලූ ස්ට්‍රයික් වලට අලුත්. ගයිස් මේ ටෙරාන් බ්ලූ ස්ට්‍රයික් වලට අලුත් හොඳේ. එනම් පොට්ට අමාරු ප්ලේ කරගන්නවත් බෑ. මට මේ අපි මං අවුරුදු ගාණක් ඉඳන් බ්ලූ ස්ට්‍රයික් ගහනවා. අපි නේද යාළුවා, අපි ගැහුවේ මේ ගේම් නෙමෙයිනේ. අපි ගැහුවා ෆ්‍රී ෆයර්. Your teammate is offline. කවුද? එනක ඒ මචං මචං. එම් අර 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 මචං මරන්න ඕන. අය මං මචං කෙනෙක්ව මැරුවා. කෝ ඔයා? අනේ මතන. ඊ මගේ අතේ බෝම්බයක් ආවා. ටෙරාන්. මං ෆ්‍රී ෆයර් ගේ උඩ පැන යන. උඩ ඉන්නවද එකෙක්? අයියා මචං. කොහොමද අම්මට මචං? උඩ ඉන්නවද එකෙක්? උඩ ඉන්නවද? හරි මං ක්‍රොක් වුණා, ආයි ක්‍රොක් වුණා. කොතනද කොතනද? ඔය ඔය පේන්නේ නැද්ද උඩින්? මේ මාව හීල් කරන්න කිව්ව ඇවිල්ලා ඉක්මනට ඉක්මනට ඉක්මනට. බෑ බෑ. ආ මං මේක ඇතුළට එන්න ඉක්මනට ඉක්මනට. එනිමෙක් ඉන්නවනේ. නෑ නෑ ඉක්මනට මේක ඇතුළට මේක ඇතුළට. කොතනද ඉන්නේ? පහළ පහළ ඔය බිල්ඩින් එකේ පහළ. කො? කො එන එනකො. ආ ඉන්න මේ ඉන්නේ. මේ ඉන්නේ එනවා. එන එන වරු එන වරු එන. මේ වරුන් බං. ඊ ඌ ගහන ගැහිල්ල බලන්නකෝ. ඔව්. හරි. අර අර ප්ලේයර්. ඔව්. ආ ඌ තවත් පහළ ඔයගොල්ලෝ ඒක අරගෙන. ඔව්. ඊ මොනවද ඒ අවුරුදු කරන්නේ? ඒ මොනවද ඒ කරන්නේ? හරි මං ආ මං ආයෙ එනවා මං ආයෙ එනවා. ආයෙ නෑ, නෑ, නැද්ද? මං රිපෝට් ආ, එකක් මං ආයෙ එනවා මං ආයෙ එනවා මං ආයෙ එනවා. AFK කියලා රිපෝට් එකක් මං එනවා නේ. මං එනවා. ඉන්න ආ මාත් එනවා. ආ ගයිස් මාත් ආවා ගයිස්. හරිද? හරි හරි දැන් ගහන්න පුළුවන්. මේ මෙතන ඔතනට දැන් පයින්න එපා ටෙරන්. ඔයා කොහෙද? අර ඊට එහා පැත්තේ ඉන්න අර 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 අනිත් එකට පයින්න. ආ නෑ මං එතනට නෙමෙයි පයින්නේ මං මැරෙන්නේ වෙන කොහේ. මං ඉන්නේ එහා පැත්තේ ඉන්න අනිත් එකට කෝ ඔයා? අන්න අර මෙහෙ එනවා. ඈ? මෙහෙ එනවා. මං මේ ස්ටේජ් එකට පහිනවා. ආ ඔයා මං ළඟට මේ පයින්නේ. ඔව් ගයිස්. කෝ මං පේනවද කියලා බලන්න. ඔයා එන ඈත නේ. ගයිස් මේ හොඳ බ්ලූ ස්ටේජ් හොඳ කමෙන්ට් කරන් කමෙන්ට් කරන් යන්න හොඳේ. මට නම් ඉතින් කියන්න බෑ හොඳ යාළුවේ. යාළුවේ අම්මට සිරා. යාළුවේ මේ ටෙරාන් යාළුවේ මේ අහන්නකෝ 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 මේ අපි ගැහුවේ මේ ගේම්ස් ද යාළුවනේ. අපි ගැහුවා ෆ්‍රී ෆයර් දන්නවා මාගේ ෆ්‍රී ෆයර් වීඩියෝස් බලන කට්ටිය. ඔලු නෑ. ඔන්න බලන්න මේ ගයිස් මේ. ඒ ඇත්තටම සිරාටම පට්ට ගේ. ඒ ගන් එක නෑ ගන් නැති නම් දෙන්නකෝ වැඩිපුර. ඔය හරි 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 මං ඒ වැඩිපුර ගන් නැති නම් දෙනවකෝ. ආ එන්න මෙතනට. ආ මම නෑ මං ළඟ වීඩියෝ ගන් නැති නෑ. ගයිස් මං ඔෆ්ලයින් ගියොත් ඒ මං ගෙදර ගිහිල්ලා. කොහොමද ඒ ගැම්ම? ඇලන් කේස් වල ගැම්ම ගන්න තියෙන්නේ. ඔන්න ගන්න තියෙනවා. ආ ෂොටියක් තියෙනවා මෙතන. මේකේ මොකුත්ම නෑ. ටෙරාන් ප්ලේ කරන්නේ මේ මහ ලොකු බොට් ඇකවුන්ට් එක free fire. Free fire bot නෙමෙයි. කෝ ඔයා? ආ මම ඔය අර පැත්තේ මං එන්නේ. ඔයා ළඟ අම්මට කිරි මේ බලන්න. මගේ ළඟ ගන් එක නෑ. ගායිස් මේ බලන්න මගේ ප්ලේ එක නම් ගායිස් ඔයගොල්ලෝ පුදුම වෙනවා. අයියෝ උණ්ඩ නෑ. උණ්ඩ නෑ. මං ළඟ උණ්ඩ තියෙනවා. එන්න අනේ එනකො චුට්ටක් මං ළඟට. එනවා තමයි ඉන්නේ ඉතින් පොඩ්ඩක්. හතර වට යන්නේ ගෝනුසා වගේ. ගායිස් ඔයගොල්ලෝ මේක ප්ලේ කරන්න බලන්න කෝල් ඔෆ් ඩියුටි ෆීල් එකක් එන්නේ නෙට් එකක්. අම්මට සිරි මෙන්න මෙතන. ආ එස් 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 කියන වගේ කැරක්ටර් කෙනෙකුත් ඉන්නවා මේ ගේම් එකේ ට්‍රයි කරලා බලන්න. අන්න එකෙක් නොක් වුණා මං එකෙක් නොක් කරා. කොහොමද ගායිස් ගේම් එක පට්ටනේ. අයියෝ එකකවත් උණ්ඩ නෑ. මරපන් මරපන්. උඹ ඔලු ඉවරයි. ටෙරන් කේස් වල වැඩ්ඩෙක් වේ දැන් කාලයක් යනකොට ගේම් එකේ. ආයි වැඩ්ඩේ. ආ මෙන්න මෙතන ලූට් බොක්ස් එක. අම්මට සිරි. Weapon here. හරි උණ්ඩ හම්බුණා. ටෙරන් කේස් එන ප්‍රෝ ආ. හරි උණ්ඩ හම්බුණා උණ්ඩ හම්බුණා. මගේ අතට පූසෙක් ආවා ගායිස් දැක්කද? කෝ ඔයා කෝ? මේ මගේ අතට පූසෙක් ආවා දැක්කද? ඔයා මං ළඟ නෑනේ. බලන්න. ආ උ යි ආ උ යි ආ ඉන්නේ. ආබට ආබට. මොන මගුලක්ද අප්පා මේ මේකක් දෙන්නේ මට. මං ළඟ මේ මෙඩි පැකට් එකක් තියෙනවා 10ක්. එකක් ඕනෙද එයාට? දෙන්න ඉතින් දෙන්න. මේ ටෙරන්ට එන්නේ හද්ද දුර ඉන්න ටෙරන්. ඔව් මං ඔයා ළඟට එන ගමන්. තව 18 දෙනා ඉන්නේ දූපතේ. කවුද බං? ඔයි නොයි නොයි නේ ඒ පේනවා. පිටිපස්සේ පේන්නේ නැද්ද? ආ පිටිපස්සේ පේනවා හරි හරි. යන් යන්. ටෙරන් කේස් එක. අන්න මෙතන එකෙක් ඉන්නවා. ආ නෑ. රට මචං අපේ එකෙක්. යන් යන්. අන්න නෙමෙයි. කෝ? ඔයා මගේ පස්සෙන් දෙන්නේ? ඔයා මගේ පස්සෙන් දෙන්නේ? ඔව් බං. මෙහෙ එනවා. අනේ මොකද්ද බං මේ මගුලේ බෝම්බයක් හැමතිස්සෙම එන්නේ අතට එපා වෙනවා. එනවා. මේ තාප්පෙන් පනින්න පුළුවන්ද? ඔය ලොකු තාප්පේ පොඩි තාප්පෙ වලින් පනින්න පුළුවන්. මේකේ වෝල් නෑනේ. ඔන්න බලන්න මම මේක නගිනවා. මාත් නැග්ගා. මං නැගලා මේ මොකද්ද බං මගුල? අතට බෝම්බයක් එන්නේ. මං නැග්ගා ඒ. කෝ ඔයා? මම කාර් එකේ. කෝ? ආ මේ එන්නකෝ එන්නකෝ. බයි බයි. එපා එපා. කාර් එකේ අපි යන්. ඊ පැත්තට තියලා වෙඩි තියන්න පුළුවන් නේ? PUBG වගේ. යමන් යමන්. අපි කාර් මේ අපි කාර් අයියෝ එකේ එලවන්න දන්නෙම නෑ මොට්ටයා. කාර් එකේ රහස් තැනකට යන්. ගායිස් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න පට්ටනේ ගායිස් ගේම් එක. ඒ මං බහිනවා මේ. මේ මං බහිනවා මං මේ මගුල ඔව් එලවන්න දන්නෙත් නෑ. මානසික ලෙඩෙක් නේ. මෙන්න මෙතන උඩ එකෙක් ඉන්නවා ලෙසඳු මේනවා. ලෙසඳු. ඔව් ඔය උඩ එකෙක් ඉන්නවා. ආ නෑ මෙතන එකෙක් මූ හැලෙද්ද? පැන්නේ නෑ මං වෙපන් ටිකක් අරන් එන්න. ඔව්. නෑ උඩ මොකෙක්වත් ඌ ඩයිඩ්ද? උඩ මොකෙක්වත් නෑ. ඌ died on 2018 June 18. මොනවද බං ඔය කියන්නේ පිස්සුද? අන ඒ ගහනවා. ඔයා නේ ගැහුවේ. ආ නෑ නෑ ඊ හරි ගහනවා. හරි හරි හරි. පුනා පුනා මෝඩයෙක් ඉතින් තනිකර ගාන්න තිබ්බ ගේම් එක ඈ හොඳට. හරි ගයිස් මං ගේම් එක ක්විට් වෙනවා ගයිස්. අපි සීස් ගහමු. සීස් ගහමු සීස් ගහමු. සීස් ගහමු. ඩබල් ටැප් කරන්න. ඔයා ඩබල් ටැප් කරන්න. කවුන්ට් ඩවුන් තව තප්පර 16ක් තියෙනවා. මෙන්න මේ. ඒක බලන්න නේ බං. මං අයින් වෙනවා ගේම් එකෙන්. එපා එපා ඉන්න ඉන්න. ආ තව තප්පර ගානක් තියෙනවා. අපි රිවයිව් වෙනවද? නෑනේ. ඔව් ගායිස්. අපි රිවයිව් වෙනවා. ගායිස් අපේ අම්මාව නිදාගන්න. ඔයානේ රිවයිව් වෙනවා. හරි. Loadout airdrop incoming. අපි බලමු අපි අද කරන්න බෑනේ. ඉතින් අන්න එන මේ ආයි ආයි රිවයිව් වුණා ගායිස්. නෑ නෑ එතන එකෙක් ඉන්නවා දුවන්න. Taking fire. කවුරු ගහනවා නේද? අම්ම නම්ම අම්මට ආයෙත් මොකක් වුණානේ. අන්න අර ගහනවා කියලා. ආ පිටිපස්සේ ඉන්නේ අර ඉස්සර ගහන. නෑ මං නම් ගන්නත් නෑ. Medic needed. මැරෙනවා බෑ. මැරෙනවා. හරි නෑ. ඌ මැරුවා නේ. නෑ කරන්න නෑ. Weapon here. හරි. මෙඩි ගහගන්නේ කොතනින්ද? The safe zone is shifting. මං ලයික් එකක් ආවත් නෑ. මං හෙල්ප් එක දානවා පොඩ්ඩක්. Enemy spotted. Reloading. I'm down, down. ආ සෙල්ෆ් රිවයිව් එකක් තියෙනවා මං ළඟ. Taking fire. මං ළඟ සෙල්ෆ් රිවයිව් එකක් තිබ්බා. නොක් වුණා. අපි මැච් එකෙන් අයින් වෙමු. ආයෙ නෑ. ආ මං රිවයිව් වෙනවා. තව පොඩි දෙයක් ઝෝන් එකක් විතර තියෙන ගයිස්. අර මාත් රිවයිව් වෙනවා. තව තව පොඩි දෙයක් zone එකක් විතර ගයිස් තියෙන්නේ. අර මාත් රිවයිව් වෙනවා. ආ නෑ. ඔයා ඊළඟට අපි කස්ටම් එක ගහමු. ඔව්.. මොකද මේ වෙලා තියෙන්නේ? අම්මා මට ඩෙසර්ට් ඊගල් එකක් හම්බුණා. හරි හරි. ආව් මම ඩෙසර්ට් ඊගල් එක. ඔන්න ගහනවා. ඊගල් එක. ඔන්න ඔතන ලූට් බොක්ස් එක. අම්මට අම්මට අම්මට. ආ චොක් වුණාම මල මගුලක් නෙවෙයි. ආ නොක් වුණේ නෑ. ආ දැන් නොක් වුණා. පිටිපස්සෙන්. දැන් මං රිවයිව් වෙයි. දැන් රිවයිව් රිවයිව් වෙනවා. තව පාර තප්පර 68ක් ඉන්න ඕන. ආයෙ මැරුණොත් ආයෙ ඉවරයි ඈ. මං මැච් එකෙන් අයින් වෙනවා. නෑ නෑ. ආ මැරෙන්න. බලන් ඉන්න ඕනේ බලන් ඉන්න. මට ඩෙසර්ට් එක ලකම. ඔයා මැරෙන තැනද මෙතන? මේ ලූට් බොක්ස් එකක් නැද්ද? ගයිස් පෙරානුගේ ෆ්‍රී ෆයර් ඇකවුන්ට් රිවිව් එකක් ඕන නම් කියන්නේ එයා දායි ඈ. හරිද ගයිස්? පාට්. උද දෙන්නම්කෝ ඉක්මනට ඇකවුන්ට් රිවිව් එකක්. ඉක්මනට. මගේ ළඟ ගන්න එකක්වත් නෑ. මේකේ වෝල් නැද්ද කියන්නේ? ඒක ඕකේ ග්ලූ වෝල් නෑ ගේම් එකේ. අම්මට කෘත්‍රිම ඇඳලා ඇවිල්ලා. තව තප්පර 20ක් ඉන්න. හරි අම්මා ඒ තව චුට්ටක් නේ. ඉතින් මට තාම ගන්නක් හම්බුනේ වෙච්ච ඔය කොයිද යන්නේ? සේෆ් සෝන් එකට අහු වෙන්නේ නැති වෙන්නේ. මට ගහනවා. හරි හරි වෙනවා හරි වෙනවා. ඒ මේ සෝන් එක නේද මං ඉන්නේ? ඔව්. ආ. බූරුවා. මං බැලුවා කොහෙන්ද ගහන්නේ කියලා. යන්න මෙතන එනිමික් ඉන්නවා මෙතන එනිමික් ඉන්නවා. මං ආවා මං ආවා මං ආවා. කොයිද ඉන්න ඩෙසර්ට් ඊගල් එක තියෙනවා. පහත් වෙලා මෙහෙම ගහන්න. ජී තව රිව් වෙනවා අර. කවුද රිව් වෙන්නේ? මං ළඟ ඩෙසර්ට් ඊගල් එක තියෙන හොඳයි. මට හෙට් ඔයි සෝන් එක. සෝන් එක. ඇයි? සේෆ් සෝන් එක නෑ. ටෙරාන් කේස්ටල් ගරීනා FF ගහනවා. ඒ අනේ අනේ ගන්න එකක් නෑ. ඔය පැත්තේ මං බැලුවා. හරි හරි මගේ හෙල්ත් නෑ. කෑවා කෑවා. මැච් එක පරාදයි. එලිමිනේටඩ්. බොහෝ නෙමෙයිද? දැන් CS ගහමු. නැත්නම් කස්ටම් නෑ, custom, custom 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 custom. නවත්තමු. අම්මට උඩු. මම ලෙවල් 19 ගියා ගයිස්. ඉස්සර. ඊළඟ කස්ටම් රූම්. කස්ටම් නම් ගන්න. Create room. Level 3 ගියා මං. SF no 1 2 2 නෑ 1 1. මෙන්න මම. 1 1 1 1 wait. Confirm. මං කන්නේ යන්නේ. ඔන්න රික් එක් වෙනවා කණ්ඩ. කෝ ඔයා? ආ හරි ගත්තා. ඒ කන්නක්ද බොන්නක්ද? රික් එක ගියා. දැම්මා. අයියෝ. මං ආයෙ ආයෙ යනවා. ආ? මං ආයෙ කන්ෆර්ම් කර. ආ හරි. ඇයි? මොකද මේ? ෂාඩෝ කස්ටම් එකක් ගහන්න යන්නේ. ඔයත් ප්ලේ මං නෑ නෑ ඔය මොකටද මම ඇයි මොකද නැද්ද? මොකද්ද බං මේ වෙන්නේ? පැත්තෙන් බැන්න මේ පැත්තෙන් හරි අපි වැඩක් කරගන්න. CS ගහමු CS අන්න CS ගහමු. CS ගහමු CS අනේ CS දාන්න CS දාන්න. ආයෙ කස්ටම් ෆයර් කරන්න නෑ ගායිස්. CS දාන්න CS දාන්න. අනේ CS දාන්නකෝ. මං CS දානවා. රික්වෙස්ට් එක දාන්න මට. CS දාන්න. අනේ CS දාන්නකෝ. ඩවුන්ලෝඩ් කරන්න එපා අනේ. CS දාන්න. SS නෑ කිඩ් ගහන්න. මැච් එක කරනවා. CS CS Blue Strike. පාට. කැරක්ටර් කෙනෙක් තෝරගන්න. මෙයාව ගන්න මං. හා හා. Confirm confirm. මේ කෝ ඔයා කො මෙන් කොහෙද දුවන්නේ? මෙයානේ? XX criminal මම. ක්‍රිමිනල්? ඔව් මේ ඉන්නවා. ඔව් මේ තමයි. ආ ක්‍රිමිනල්. Round 1 fight. කොහොමද ගන් ගන්නෙ මෙතන? ඩෙසර්ට් ඊගල් එක ගන්න. අම්මා. කොහොමද ගන්නෙ? පර්ච්. ආ හරි හරි. Process by by armor එක. කෑ ගහන්න. මං ඩෙසර්ට් ඊගල් ද ගත්තේ. ආ නෑ මං ඩෙසර්ට් ඊගල් නෙමෙයි අරන් තියෙන්නේ. ඒ උඩ ෆෑන් එක වැඩ කෝ නැද්ද? කෝ ඔයා කෝ? ඔය කොහෙන්ද යන්නේ? කන් එහා පැත්ත එක වලියක් තියෙනවා. ඒකෙක් නොක් වුණා. ඒ මටත් කිල් එකක් දෙන්න ලෙසින්. Enemy spotted. හරි මාත් එකක් දැම්මා. ආ දෙක්ක දෙන්නේ. එක්කෙනයි. හෙඩ්ෂොට්. අයියෝ අනේ මං නොක් වුණා. උදව් කරන්නකෝ. මෙස ඔව්, මේ වරෙන්, මේ මේ Hang in there. පිටිපස්සේ පිටිපස්සේ. ඒ හරි. ගයිස් බලන්නකො ගයිස් උනදී. හරි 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 නෑ නෑ. ආ තුනට තුනයි. මොකක්ද තුනට තුනයි? අපේ එකෙක් කියලා. මාර සැපක්. The safe zone is මේ නායි ආවද? සුදු වෙලා ඔක්කොම ගියා මන්ට නම්. මේ වහල උඩ. කොහොමද වහල උඩට යන්නේ? ආ මේ තියෙන එතන එක. මොකද්ද? ඔයාලා ඔයා දන්නේ නෑ ගැන. වෙන්ට් එකද? එහෙනම්? කඹෙන් යන්නේ උඩට. ආ කඹෙන්. ආ මේ තියෙන මෙතන. නිකන් Call of Duty the feeling. Falling down. එහෙනම් අපි ගිහින් එන්නම් නම්. අපි ගිහින් එන්නම් බයි බයි. කනවා. බයි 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 බයි. බයි එහෙනම් අපි ගිහින් එන්නම්. අපි ගිහින් එන්නම් ගයිස් බයි බයි..